ඉතින් දැන් එච්චර ඉක්මනට ලෑස්ති වෙලා එක කවදාවත් නැතුව. පුතා දන්නවද මෙයා කීයටද පටන් ගත්තේ කියලා? කීයටද? උදේ 7ට. බුදු අම්මේ. අනේ අම්මේ බොරු කියන්න එපානේ. නෑ නෑ එහෙම කියන්න එපා. ගෑනු ළමයි වුණාම එහෙම තමයි. ලස්සනට පිළිවෙලට ඉඳ සෑහෙන කාලයක් මිඩංගු කරනවා. ඒ නාකි අපි වගේ නෙමෙයිනේ. අපිට විලාසිතා ඕනේ නෑනේ දැන්. අන්න අම්මට විතරයි තේරුනේ. හරි හරි මේ දෙන්න මේ තවත් පරක්කු වෙන්නේ නැතුව ගිහින් එන්නකෝ. නැත්නම් පුතේ එහෙ යනකොට රෑ වෙයි තව. ඔව්. නෑ පුතේ පරිස්සමෙන් ගිහින් එන්න. මං පොඩි කාලේ වඩාගෙන ඉඳලා තියෙන ඔය ළමයාව. ඉතින් දැනුත් වඩා ගන්න කියලාද කියන්නේ? මේ බොරුවට හිනා වෙන්න එපා ඔයා හරිද? ඒක ඔයා මොකද්ද ඔයාට වෙන්න ඕන කියලා කියන්න මට මොකුත් වෙන්න ඕනේ නෑ. වෙන්න ඕන ඔක්කොම ඔයාට තමයි වෙලා තියෙන්නේ. දැන් මොකද්ද මට වෙලා තියෙන්නේ? ඔයා ඉන්නකෝ කෙල්ලෝ නලවන. තාත්තට ඇත්තම කිව්වා. මොකද්ද? ගෙයක් බලන්න හේතුව. ඉතින්?